බලන්න මේකේ තියෙන මෙන්න මේ වගේ සිද්ධිය. මොකක්ද තියෙන්නේ කියලා බලන්න. y සමාන x වර්ග ඍණ 5. ප්‍රස්ථාරය ඇඳීම සඳහා xy වල අසම්පූර්ණ වගුවක් තියෙනවලු. අසම්පූර්ණ වගුව. හරි? ඒ කියන්නේ සම්පූර්ණ කරපු නැති වගුවක් තියෙනවලු. හරි? ඒ සම්පූර්ණ කරපු නැති වගුව භාවිතයෙන් සදුස් පරිමාණයක් ඇතර ප්‍රස්ථාරය ඇඳිනවලු. ඉස්සර අසම්පූර්ණ වගුව ඉස්තැන් එක පුරව ගමු. හරි? අසම්පූර්ණ වගුවේ මොකද කරන්න ඕනේ? ස්ථාන එක ඉස්සර පුරව ගන්න. ස්ථාන පුරව ගද්දි කොහොමද එන්නේ බලන්න. මම ස්ථාන පුරවන්න මේවා කරන්න. ස්ථාන එක පුරව ගත්ත කොයි වගේ දෙන්නේ ඉස්සර වදින x වල අගයන් තියව මෙන්න මේ විදිහට. ඊට පස්සේ y අගයන් තියන මේ විදිහට. හරි. x y අගයන් ටික දිරුවා. සමීකරණෙ තියෙන y සමානයි x වර්ග ඍණ 5. අහම නේද? y සමාන x වර්ග ඍණ 5. x නෝඩ ඉස්සර වදාන ඍණ 2. හරි. x තේතන් වල දාන්නලු ඍණ 2ක්. ඍණ දෙකක් දාගත්තහම කොහොමද එන්නේ x වර්ගය එහෙනම් ඍණ දෙකේ වර්ගයනේ ඍණ දෙකේ වර්ගය අඩු කිරීම 5 හරි ඍණ දෙකේ වර්ගය අඩු කිරීම 5 එතකොට ඒක ඍණ දෙකේ වර්ගය ධන 4යි 4න් අඩු කරනවා 5 4න් 5ක් අඩු කරගත්තහම කීයක් වෙනවා මෙතන ඍණ 1ක් වෙනවා මෙතන එනවා කියද ඍණ 1ක් හරි නේද x වර්ගයේ ඍණ 5 මෙතන එහෙනම් එනවා කියද ඍණ 1ක් මෙතනත් එකටත් දාලා බලන්න සම්මිතියේ උත්තරය කියන්න පුළුවන් ඔයාලට හරි සම්මිතිය කියන්න පුළුවන් මෙතනදී 4ක් කියලා ඍණ 4ක් එයි කියලා හිතමු x වල ඔව් x වල දාන්න කීයක්ද 1ක් x වල 1ක් දාගත්තහම කොහොමද එන්නේ 1ේ වර්ගයේ අඩු කිරීම 5 1ේ වර්ගයේ 1යි අඩු කිරීම 5යි කීයද එන්නේ ඍණ 4ක් කියලා ඔන්නඔහම අගයන් ටිකක් දාගන්න පුළුවන් ඍණ 1ක් සහ ඍණ 4ක් ආවා දැන් ඊසි වැඩේ. දැන් අගයන් වගුව අපි ගත්තානේ. මේ අගයන් වගුවට අදාළ ප්‍රස්ථාරය අඳපහ. ඒක අවුලක් නැහැ. මෙන්න මේ අගයන් වගුව දන්නවා අපි දැන්. මෙන්න මේ අගයන් වගුවට අදාළව ප්‍රස්ථාරය අඳින්න බලමු. කොහොමද මේ අගයන් වගුවට අදාළව අපි ප්‍රස්ථාරය අඳගන්නේ? මෙතන තියෙනවා x අගයන්. මෙත් එක්කම තියෙනවා ඒකට අදාළ y අගයන් ටික. x අගයන් ටිකයි y අගයන් ටිකයි තියෙනවා. ඒකට අදාළ ප්‍රස්ථාරය අඳිමු අපි. හරි යන්නේ විදුව අංක 40 11 ශ්‍රේණියේ ගණිතයේ දෙවෙනි පොතේ හරි ගණිතයේ දෙවෙනි පොතේ විදුව අංක 40 යන්නේ හරි බලන්න මෙන්න මේකට අදාළ ප්‍රස්ථාරය අඳව අපි දැන් මෙතන බලනවා y අගයක් තියෙන්නේ කීයදන්ද ඍණ 5 ඉඳන් ධන 4 දක්වා x අගයක් ඍණ 3 ඉඳන් ධන 3 දක්වා මොකද අදාළ ප්‍රස්ථාරය අඳිමු x අගයක් තියෙන්නේ හරි ඔය අපි කතා කරන්නේ පුනරීක්ෂණ අභ්‍යාසයේ පුනරීක්ෂණය කතා කරන්නේ පුනරීක්ෂණය පුනරීක්ෂණය අපි අඳිමු පළවෙනි ප්‍රස්ථාරය x අගයන් අදාළව y අගයන් x අගයන් ඍණ 3 ඉඳන් ඉන්න ඕනේ x ඍණ 3 ඉඳන් ගෙනවා x ඍණ 3 ඉඳන් ධන 3 දක්වා y අගයන් ඍණ 5 ඉඳන් ධන 5 දක්වා ධන 4 වගේ දක්වා නෝන ඔයගේ අපි ගත්ත ප්‍රස්ථාරය අක්ෂ දෙක අඳිමු එලත් අඳින්න අඳින්න මාත් එකක් ගල ඍණ 1 ඍණ 2 තඩි ප්‍රස්ථාර පොතක් වෙලම තියාගන්න මේක ලොකුවට අදින ප්‍රස්ථාර හැම ගොඩක් එකයි 1 2 3 කොළ නම් ගොඩාක් යයි හරි ඒ වගේම මෙතන ධන අගයන් හත්පොත් 1 2 3 4 5 වගේ යයි හරි 2 4 වගේ ගන්න ඍණ අගයක් ගත්ත 1 2 3 4 5 අන්න ඔය වගේ ගත්ත ඍණ 2 ඍණ 4 ඔය වගේ ඍණා ගෙනු ගත්තා මෙතන බිඳුව හරි ඔකට අදාළව අපි ප්‍රස්ථාරයේ අක්ෂයන් ලක්ෂ ටික ලකුණු කරගමු මොනවා ලක්ෂ ටිකද කියලා බලන්නකෝ මෙන්න මේ ප්‍රස්ථාරයේ ලක්ෂ ටික ලකුණු කරගමු ඔන්න ඔකට අදාළව ලක්ෂ ලකුණු කරගත්ත කොහමද එන්නේ බලන්න ඍණ 3ේදී ඍණ 4යි කියාද එන්නේ ඍණ 3ේදී එනවා ඍණ 4ක් මෙන්න ඍණ 4ක් කියලා ඍණ 3ෙන් ඍණ 3ේදී ඍණ 4යි ඊට පස්සේ ඍණ 2ේදී බලන්න ඍණ 2ේදී ඍණ 1යි ඍණ 2ේදී එනවා ඍණ 1 ඍණ 2ේදී මෙන්න ඍණ 1ක් ඔන්න ඔය වගේ ඊට පස්සේ ඍණ 1ේදී බලන්න ඍණ 1ේදී කීයක්ද එන්නේ අපි හොයාගත්ත එක ඍණ 4ක් ඍණ 2 මෙතන sorry ඉස්සර ඍණ 3ේ ධන 4යිනේ ඍණ 3ේ ධන 4යි ඍණ 4 නෙවෙයි ඍණ 3ේ ධන 4යි
වෙන තුනේදී ධන හතරයි අනිත් පැත්ත අඩු අවමයක් එන්නේ. ඊට පස්සේ ඍණ දෙකේදී ඍණ එකයි, ඍණ එකේදී ඍණ හතරයි. බිංදුවේ දෙනවා ඍණ පහක්. අනිත් පැත්ත දෙව ධන එකේදී ඍණ හතරයි. දෙකේදී ඍණ එකයි. තුනේ දෙනවා කිය ධන හතරක්. ඔන්න ලක්ෂ ටික. දැන් උන් ටික යා කරගන්න. උන් ටික යා කරගන්න ලස්සට. ඔයලා ලස්සනේ ලස්සට යා කරගන්න පුළුවන්. හරි. ඔන්න ඔය වගේ ප්‍රස්තාරයක් එයි. කෙලින් එයි ඔයලා ලස්සන අඳින්න පුළුවන් මට අඳින්න අමාරු මේකේ. අඳගන්න පුළුවන් ඔන්න ඔය වගේ ප්‍රස්තාරයක් නේ. ප්‍රස්තාරය අඳා. අන්න ඔකට අදාළ ප්‍රස්තාරය අඳා. එනවසාර ශිතේ ආවම වගේ. ඔන්න ඔය ප්‍රශ්න වලට උත්තර ලියමුද? බී කොටසේ පළවෙනි එක අහන ශිතේ ආවම වගේ. එන්න මෙතන ශිතේ ආවම වගේ කියද y සමානයි කියද? y සමානයි ඍණ 5ක් කියලා. y සමානයි ඍණ 5යි. ශිතේ ආවම හරි හරි y සමානයි ඍණ 5ක් කියනවා. හොඳයි. සිග්නල් ටික මදි කොල්ලෝ එකයි එහෙම මදි. ආවම ලක්ෂයේ ඛණ්ඩාංක. ඔය ත්‍රිකෝ ආවම ලක්ෂයේ ඛණ්ඩාංක කියන්නේ මේ දෙබ්ලි පාඩක නේද? ඔව්. එතකොට කීයක් කියනවද? x කියලෙක් කියලා බිඳුවයි y කියලෙක් කියලා ඍණ 5යි. එලා අන්න හරි බිඳුවේ ඍණ 5යි ලෝනේ. එලා බිඳුවේ ඍණ 5ක් කියලා. ඊට පස්සේ කොල්ලෝ ශිතේ අගේ ඍණවන x යගේ ප්‍රාන්තරේ. ශිතේ අග ඍණවන x යගේ ප්‍රාන්තරේ. අපි බලමු ඍණ වෙන්නේ කොතනද කොතනද. ඔයලා හරියටම ඉයි ඍණ වෙන්නේ මෙන්න මෙතන ඉඳන්. මෙන්න ප්‍රස්ථාරයේ ඍණ වෙන්නේ මෙන්න මේ කොටසේ. මෙන්න මේ ටිකේදී ප්‍රස්ථාරයේ ඍණ වෙන්නේ ඔන්න ඍණ වෙන කොටස. ඒකට අදාළ x යගේ ප්‍රාන්තරය එන්නේ මෙතන ඉඳන් මෙතනනේ. ප්‍රස්ථාරයේ ඍණවන x යගේ ප්‍රාන්තරය කොතනද කොතන? මෙන්න මෙතන ඉඳන් මෙතන එන්න ඕනේ. ඔන්න ඕකට අදාළ x යගේ ප්‍රාන්තරය මෙතන තියෙනවා ඍණ 2.2ක් විතර වගේ. ඍණ 2.2 ඉඳන් වගේ. හරි. ඍණ වල ඒකට වඩා x කියලා කියලා කුඩායි. ඒවලට මෙතන දාන 2.2 කොල්ල සිග්නල් මදි තේමිය ඇහෙන මදි වකිනේ කැඩි කැඩි වගේ හද ඔව් පොඩි කේසියක් තියෙනවා. මැසේජ් එක කරලා කොල්ල කොහොමද එන්නේ මේක හරි නේද? මෙන්න මේ වගේ අගයක් ඔයලාට හරියට බලන්න ඔයලාට එන්නේ නැත්නම් වෙනාගේ මේකේ ඔයලාගේ ප්‍රස්ථාරයට අනුව ගන්න. මෙන්න මේ කණ්ණාග දෙක මෙතනයි මෙතනයි. අන්න ඔය එකත් එක්ක අපිට හිතන්න පුළුවන්. ඊට පස්සේ හතරවෙනි එක. ඔය තුන එනවා හතරවෙනි එක බලන්න. හතර දෙන්නේ ශිතය ධන වැඩි වෙන x අගේ ප්‍රාන්තරේ. ධන වෙන්නත් ඕනේ, එන්න එන්න වැඩි වෙන්නත් ඕනේ. ධනව වැඩි වෙන x අගේ ප්‍රාන්තරේ. ශිතය ධනව වැඩි වෙන x අගේ ප්‍රාන්තරේ. ශිතේ ධන වෙන්නත් ඕනේ. වැඩි වෙන්නත් ඕනේ. x ගේ අගේ ප්‍රාන්තරය ගන්න කියන්නේ. ශිතය ධනව වැඩි වෙන x අගේ ප්‍රාන්තරය. ධන වෙන්නත් ඕනේ, මෙන්න මෙහෙම වැඩි වෙන්නත් ඕනේ. ඒකට අදාළ x අගේ ප්‍රාන්තරය කොහොමද එන්නේ? මෙන්න මෙයාට වඩා වැඩි වෙන්න ඕනේ. ධනව වැඩි වෙන x අගේ ප්‍රාන්තරය. ඔන්න ඔය වගේ. ශිතය ධනව වැඩි වෙන x අගේ ප්‍රාන්තරය. එහෙනම් මෙයාට වඩා වැඩි වෙන්න ඕනේ. මෙයාට වඩා වැඩි වෙන්නේ කොහොමද එන්නේ? මේ ධනම වැඩි වෙන කොල්ලෝ ධනම වැඩි වෙන්නේ 2.2 පාස් කරපු ගම. x විශාලයි 2.2 වෙන්න ඕනේ. මේ x ට වඩා මේ x ආගේ ධනම වැඩි වෙලා තියෙන මෙන්න මේ ටිකේද. මේක ධනම අඩු වෙනවා. මෙතනින් එහාට ගියොත් ධනම අඩු වෙනවා. මෙන්න මේ ටිකේ තව ධනම වැඩි වෙලා තියෙන. x විශාලයි 2.2. 2.2 පාස් කරපු ගමන් ධනම වැඩි වෙනවා. ධනම වැඩි වෙන්නේ x විශාලයි 2.2 වෙනකොට. තේරුණා කතාව? ධනම වැඩි වෙන x යගේ ප්‍රාන්තරේ x විශාලයි 2.2 වෙනකොට. එහෙමයි ගන්න පුළුවන්. x විශාලයි 2.2 වෙන විට ධනම වැඩි වෙනවා. තේරුණා? ධනම වැඩි වෙන x යගේ ප්‍රාන්තරේ x විශාලයි 2.2. තේරුණා? ඊට පස්සේ කියලා y සමානයි ඍණ 1 වෙන විට x යගේ y සමානයි ඍණ 1. y කියන එකේ ඍණ 1ක් වෙන විට x යගේ කියන්න y සමානයි ඍණ 1යි. බලන්න
y සමානයි ඍණ 1ක් වන විට x යගේ මෙන්න y සමානයි ඍණ 1යි y සමානයි ඍණ 1 මට පෙන්නන්න මම රේඛාවක් යන්නත් එහෙම y සමානයි ඍණ 1 මෙන්න මේ වගේ ඕන ඕකනේ y සමානයි ඍණ 1 x වලගේ ඕන මගුල ඕන එක x සමානයි ඕන එක y සමානයි ඍණ 1 y සමානයි ඍණ 1 මෙන්න මෙතන y සමාන ඍණ 1ක් වෙනවනේ x යගේ මේ කැපිලා ගිහිල්ලා තියෙනවා පේනවා එකක් වෙනවා මෙන්න මේක අනිත් එක්ක යනවා මෙන්න මේක x වලගේ කීයද ධන 2 සහ ඍණ 2 හරියට හරි කොහොමද x සමානයි ධන 2 හෝ x සමානයි ඍණ 2ක් වෙන්නේ තේරුණා කතාව y සමානයි කීයද y සමානයි මෙන්න මේ යක යන ඕනේදී x වලගේ x සමානයි ඍණ 2 හෝ x සමානයි ධන 2ක් කී අන්න ඔහමයි එන්නේ හරි හරි ඊට අදම අපි ලියා ගමු අපි ඔක ඊළඟ දෙවෙනි ගාන try කරන්න ඔන්න ඔහමයි උත්තර එන්නේ දෙවෙනි ගාන පොඩි උත්සාහයක් දරන්න හරි දෙවෙනි ගානක් බලන්න ඔය විදිහමයි ප්‍රස්තාරයක් ඇඳලා ඒකට අදාළ අසම්පූර්ණ අගයන් දෙකක් තියෙනවා ඒ අගයන් දෙක හොයලා ප්‍රස්තාරය ඇඳලා ඒක ඊට පස්සේ මොකද කරන්නේ හැරුල් ලක්ෂය ගන්නවා ගානම්මනම් ටික අහලා තියෙන පොඩි try එකක් දෙන්න හදමුකෝ දෙවෙනි ගාන ඔය විදිහම වගේ තමයි ආසන්නම ඔය වගේ පොඩි try එකක් දෙන්න ट्राई करो
දෙවන එකේ තියෙන්නේ කොයි වගේද බලන්න. දෙවෙනි ප්‍රශ්නේ දෙවන එකේ තියෙන්නේ මෙන්න මේ වගේ සිද්ධියක්. හරි, දෙවන එකේ තියෙන්නේ මෙන්න මේ වගේ එකක්. හරි, ප්‍රස්ථාරය ඇඳීම සඳහා අසම්පූර්ණ අගේ වගුවක් රූපේ දැක්කලවලු. ප්‍රස්ථාරය අඳින්න අසම්පූර්ණ අගේ වගුවක් රූපේ දැක්කලවලු. සුදුසු පරිමාණයක් භාවිතා කරේ ශීතයේ ප්‍රස්ථාරය අඳින්න. සුදුසු පරිමාණය පාවිච්චි කරලා ශීතයේ ප්‍රස්ථාරය. මෙතන y සමානයි ඍණ 2 x වර්ගයේ ධන 4යි. y සමානයි ඍණ 2 x වර්ගයේ ධන 4යි කියලා දෙනවා. හරි, අපි x නෝට් එකේ කගයක් දාගමු. ඉස්සර වෙනවා y සමානයි ඍණ 2 x වර්ගයේ x නෝ දාගමු කියද ඍණ 2. එහෙනම් දාගමු ඍණ 2 වර්ගය. y සමානයි ඍණ 2 ඍණ 2 වර්ගයේ ධන 4යි. තේරුණා කතාව? y සමාන ඍණ 2 ඍණ 2 වර්ගයේ ධන 4යි. එහෙනම් එළව ඍණ 2 වතාව ඍණ 2 වර්ගය කීයද? ඍණ 2 වර්ගය අපිට ලියා ගන්න පුළුවන් ඍණ 2 වර්ගය ධන 4යි කියලා. ඍණ 2 වර්ගය අන්න හරි. ධන 4ක් එන්නේ ඍණ 2 වර්ගය ධන 4යි ධන 4. එහෙනම් දෙවරක් ඍණ දෙවරක් 4 කියේ ඍණ 8යි. ඍණ 8යි ධන 4යි. ඍණ 8යි ධන 4යි කියක් කියනවා ඍණ 4ක් එන්නේ. आगे वगोट अनुअपित हर दिन आगे वगो बायचिक परमाण भावता प्रस्तार मन ऋण तुने धन तुन तक आगे x වලාගේ ඍණ 3 ඉඳන් ධන 3 දක්වා ගිහිලා තියෙන්නේ. හොඳයි, y වලාගේ ඍණ 14 ඉඳන් ධන 4 දක්වා. y පොඩ්ඩක් ඍණ පැත්තට නැමරුවයි නේ. x නම් බැලන්ස්, x නම් කේස් එක ගන්න දෙපැත්තට බැලන්ස්. හරි, දෙවෙනි ගැටලුව x කෙනෙක් කියලා නම් කිසි අවුලක් නැහැ, දෙපැත්තට බැලන්ස් වෙලා තියෙන්නේ. x කෙනෙක් කියලා කිසි ප්‍රශ්නයක් නැහැ, දෙපැත්තට බැලන්ස්. උනා y කෙනෙක් කියලා පොඩ්ඩක් අසම්මිතික ගතියක් තියෙනවා. y කෙනෙක් කියලා අපි දාමු. x කෙනෙක් කියලා කිසි අවුලක් නැහැ, දෙපැත්තට බැලන්ස්. y කෙනෙක් කියලා පොඩ්ඩක් අන්බැලන්ස්. යටපැත්තට වැඩි පුර තියාගෙන අන්නේ. නෝ ඒ වගේ ගත්තොත් එහෙම x කෙනෙක් කියලා විතර එනවා. ඍණ 1, ඍණ 2, ඍණ 3 ඔය වගේ. x ඍණ 2, ඍණ 3 වගේ. මෙතන ධන 1, ධන 2 ධන 3 වගේ. ඊට පස්සේ යටට ගත්තොත් එහෙම කියන්නේ 1 2 3 4 5 6 7 8 9 10 11. ආ මදි නේද? ඊට 14ක් දක්වා යන්න ඕනේ. ඊට 14ක් දක්වා යන්න ඕනේ. අපි මේ ටික උස්සමු එනවා. මෙන්න මේ ටික අපි මොකද කරන්න බුණන්නේ? උස්සමු. මෙන්න මේ කණ්ඩායම් ටික අපි ඔක්කොම ටික මෙන්න මේවා ටික අපි මොකද කරන්න බුණන්නේ? උස්සමු. हरियाणा देखे देखे का तो ऋण देख ऋण हतर ऋण हाय ऋण अट्ठ ऋण दहाय ऋण दोलहा ऋण हतर ඍණ 2ේදී ඍණ 4යි. ඍණ 3ේදී ඍණ 14යි. ඍණ 2ේදී ඍණ 4යි. ඊළඟ එක ඍණ 2ේදී ඍණ 4යි. ඊළඟට ඍණ 1ේදී ධන 2යි. ඍණ 1ේදී ධන 2 දක්වා ගියා. අනිත් පැත්ත ගිහුවා. ඍණ 1ේදී ධන 2යි. ආ බිංදුවේදී 4ක් වෙනවා. බිංදුවේදී උපරිමාගයේ 4යි. බිංදුවේදී 4යි. දැන් අනිත් පැත්ත ආයෙත් වංගුව ගත්තා. වංගුව ගත්තා. 1ේදී ධන 2යි. ආරා විදිහේ වයිකේදී ධන 2යි 2ේදී ඍණ 4යි
සම්මිතියක දෙන්න බුණා. තුනේදී වෙනදා හතරයි. දැන් ওই ටික යා කරගමු. ලස්සට යා කරගන්න. යා කරගන්න බලන්න ওই ටික. හරි ওই ටික යා කරගන්න. ඔන්න ওই විදිහට යා කරගන්න. ඔන්න ඔය වගේ ප්‍රස්තාරක යා කරගත්තාම. ආව නේද? बिंदुए शीते प्रस्तार हेरुलाक्षी खंड अंक हेरा बिंदु की खंड अंक तुम्हें बिंदु खंड अंक की बिंदु दान हतरा उपरी मे अक्त बिंदु दान हतरा उपरी मे अक् उपरी मे अक्वा हेतु उपरी मे अक्वे मे एक्स वर्ग इसरा हरीर दिब्बत उपरी मे एक्स वर्ग इसरा दान दिब्बत आव मे अक् अन्न अभी मकर यमक देख एक्स वर्ग ऋण दिबोद उपरी मैं एक्स वर्ग ईश्वर धन दिबोत आवा मैं शीते आगे शून्य मन एक्स आगे शीते आगे शून्य आई मन एक्स आगे मन पेना कोलपाटी पेना मेन मे आई मे आई उन्न आगे देख एक्स वाल आगे मित्र ऋण इकाई दशम देखा कि एक्स समान आई ऋण इकाई दशम देख हा मित्र दान इकाई दशम की इकाई दशम तू नक वो अलग प्रस्ताव दशम हाथ रखे एक दिपेतर बैलेंस दिपेतर इकाई दशम हाथ रखे अरे मैं पहले मगे प्रस्ताव के अतला बल हर इकाई दशम तुना इकाई दशम हाथ रख हर फोटो तीन फोटो तेक हितला गाड़ी बोला अभी आ गया कोमारी मेन मे कैपेल फोटो कल दिन अन्न इस्ता दिखता है गाड़ो कोमारी मेन मे कैपेल इस्ता दिखा तेक हितो हतर पास शीते ऋणम अड़ुअन एक्स आगे प्रांत शीते ऋणवेनो अड़ुनो ऋणवा एंडेन अड़ुनवा एक्स आगे प्रांत शीते ऋणव अड़ुअन एक्स आगे प्रांत ऋणव अड़ुअन एक्स आगे प्रांत एक्स मीट वेडन गिणव अड़ुनवा मुखद एक्स विशाल इकाई दशम हतर वेन पुट लेद एक्स विशाल इकाई दशम हतर उन्नव अड़ना तेरा कदा ऋणव अड़ुनवाणा एन अड़ हर एक्स विशाल इकाई दशम हतर उतव ऋणव अड़ुन हर को ऋणव अड़ुन को मे ऋणव अड़ुला पास करणव अड़ुना एक्स विशाल इकाई दशम हतर उनगवा ऋणव अड़ुना इन पास एक्स कुडाई हो समान देखो एक्स आगे प्रांत एक्स कुडाई हो समान एक्स कुडाई हो समान देखो मुका देखता एक्स कुडाई में एक्स वाई कुडा हो समान देखो एक्स आगे प्रांत देखा वाडा अडवे नो वाई वाई कुडा हो समान देख मान सर भस्ता है कदम ना वाई समान देख लाने पाटी कदम ना वाई समान देख प्रस्ता है भिन्न में वायसमान देख वायसमान देख प्रस्तार वायसमान देख एक एक्सा मैं दाने का ऋण का हाँ एक्स मे कुडा विनवा वायसमान देखट वा कुडेला मैं मेटी के देखट वा कुडाला तीन वेपत्ति वगे वेपत्ति देखट वा कुडाला तीन अगे प्रांत रे देखट वा कुडा विना अगे प्रांत देखट वा कुडा विनो एक्स लगे देखा वा कुडा वेला तीर एक्को मुखदेन मेन देखा वा कुडा वेला मेन ऋण एक अड़ना दाने वेना एक्स कुडाई ऋण एक कुट देखा वा कुडा एक्स कुडाई ऋण एक ऋण एक वा अड़ना देखा वा कुडाई हाँ मेले एक्स विशाल दाने वा वेडी उन का मुखदेला
y සමාන 2කට වඩා අඩු වෙලා y කුඩයි 2 වෙලා තියෙන්නේ. අපි y කුඩයි හෝ සමානයි 2 වෙලා තියෙන්නේ මෙන්න මේ අගේ ප්‍රාන්තරය තුල. y කුඩයි හෝ සමානයි 2 වෙලා තියෙන්නේ මෙන්න මේ අගේ ප්‍රාන්තරය තුල කියලා කියන්න පුළුවන්. තේරෙනවද? y කුඩයි හෝ සමානයි 2 වෙලා තියෙන්නේ මෙන්න මේ අගේ ප්‍රාන්තරය තුල. ඊට පස්සේ කියලා වර්ගමූල 2 අගේ දශම ස්ථාන එක කර දීම අන්න ගණන්. වර්ගමූල 2 අගේ කොහොමද කියන්නේ ඒක හදන්නේ. බුදු අම්මෝ. කොහොමද කොල්ල වර්ගමූල 2 අගේ නිමාලය කරන්නේ? මම පොඩ්ඩක් අපි අඳමු ප්‍රස්ථාරය දිහා බලන්නකො. අපි අඳේ මොකද්ද ප්‍රස්ථාරය? ඔන්න ටිකක් අමාරුක අපිට. අපි අඳේ y සමාන ඍණ 2x වර්ගයේ ධන 4. අඳේ මොකද්ද y සමාන ඍණ 2x වර්ගයේ ධන 4. මම y සමාන බිඳුව කරන්නම්. y සමාන බිඳුව කියන්නේ මෙන්න මේ ඉලක්කම් දෙකනේ. ඔන්න අගයක් දෙක. y සමාන බිඳුව. y සමාන බිඳුව කරන්නම්. එහෙනම් බිඳුව සමානයි ඍණ 2x වර්ගයේ ධන 4. මේ ධන 4 මෙහෙට්ටෙද්දි මොන 4ක් කියලා? ඍණ 4 සමාන ඍණ 2x වර්ගයක් කියලා. දෙපැත්ත බෙදමු කියන්නේ. ඍණ 2කින් බෙදන්න. ඍණ 2කට ඍණ 2 කැපිලා. මෙතන ඍණට ඍණ කැපුණා. මෙතන 4 2කින් බෙදගත්ත මේ x වර්ගයනවා කියද්ද? x වර්ග සමාන 2යි. x වර්ග සමාන 2යි. දෙපැත්තට බෙදන්න වර්ගමූලය. දෙපැත්තට වර්ගමූලය දාපම වර්ගෙන වර්ගමූලය කැපිලා යනවා x විතරයි. මෙතන එනවා x සමාන වර්ගමූල 2යි. අන්න y සමානයි බිඳුව වෙනකොට හොඳට අහගන්න. y සමානයි බිඳුව වෙනකොට y සමානයි බිඳුව වෙන විට x ලාගය කීයක් වෙනවා? වර්ගමූල 2යි. එහෙනම් y සමාන බිඳුවට අදාළ x ලාගය කියන්නේ මෙන්න. y සමාන බිඳුවට අදාළ x ලාගය කියන්නේ මෙන්න. කීයක් දෙන්නේ? y සමානයි බිඳුව x සමාන වර්ගමූල 2ක් වන අගේ දශම ස්ථාන එකකට අපි ආසන්නවා වාක්‍ය 2.4ක් විතර. එහෙනම් x සමාන කීයක් දෙන්නේ? 1.4ක් විතර වගේ ගන්න පුළුවන්. x සමාන 1.4ක් විතර. මෙන්න මෙයා බිඳුවට සමාන කරා. මෙයා බිඳුවට සමාන කරා. බිඳුවට සමාන කරගත්තාම උත්තර ගත්තාම x වල එනවා වර්ගමූල 2ක්. x වල ඩා වර්ගමූල 2ක්. x සමාන වර්ගමූල 2ක් ඇසුවේ. x සමාන වර්ගමූල 2ක් ඇසුවේ. අපිට හොයාගන්න පුළුවන් වුණා මොකද්ද x සමාන වර්ගමූල 2 උනේ y සමාන බිඳුව වෙනවා. එහෙනම් y සමාන බිඳුව කියන්නේ x ලාගය කියන වර්ගමූල 2ක් කියලා අවස්ථාව. එහෙනම් මේකේ පේන ප්‍රස්ථාරය x වර්ගමූල 2යි කියන්නේ කීයද කියන්නේ? වර්ගමූල 2යි කියන්නේ ඔය කැපෙන තැන. ඔය කැපෙන තැන ඛණ්ඩාංකය අහලා දෙන වක්‍රාකාරය. වටෙන් අහලා දෙන්න. වටෙන් කෙලින්ම අහලා නැහැ කැපෙන තැන ඛණ්ඩාංකය කියපන් කියන්නේ. ඒක වටේ ගිහිල්ලා අහලා දෙන්න. එක විශේෂත්වය. එකයි හොමෙන්. වටෙන් ගිහිල්ලා අහලා තියෙන්නේ. කයි එතන විශේෂත්වය. දැන් ප්‍රස්ථාරය අඳින්නේ නැතුව මෙන්න මේ වගුව සම්පූර්ණ කරන්න පුළුවන්. ප්‍රස්ථාරය අඳින්නේ නැතුව දැන් මෙන්න මේ වගුව සම්පූර්ණ කරන්න පුළුවන්. බලමු. ඔය ප්‍රස්ථාරය අඳින්නේ නැතුව ප්‍රස්ථාරය අඳින්නේ නැතුව මෙන්න මේ වගුව සම්පූර්ණ කරන්න ඕන. කොහොමද එන්නේ? මං කිව්වා මේ විශේෂත්වය මොකද්ද? මේ x වර්ගයේ ඉස්සරහා දර ලකුණක් තිබ්බොත් ඒක මොකද්ද? අවමයක්. x වර්ගයේ ඉස්සර දර ලකුණක් තිබ්බත් අවමයක්. මෙන්න x වර්ගයේ ඉස්සර ඍණ ලකුණක් තිබ්බත් උපරිමය. ඔහොම කතා දෙකක් දැක්කනේ. x වර්ගයේ ඉස්සර දර ලකුණක් තිබ්බත් ඒක අවමයක්. x වර්ගයේ ඉස්සර ඍණ ලකුණක් තිබ්බත් ඒතර උපරිමය. හරි? ඔන්න ඔහොම කතා දෙකක් දැක්කා. එහෙම දෙකක් දැක්කා ඔයා. එහෙම දෙකත් එක්ක හිතමු අපි. මෙන්න මේව දැන් පුරවන්න බලමුකෝ. හරි? මේක ලියමු නැති කට්ටිය ලියලා ඉන්නකෝ සර්. ඊනස වගුව කරන් try එකක් දෙන්න. තා විලාඩියක් එකවර දෙන්න. වගුව කරන් try එකක් දෙන්න ඔහොම එක ලියනකම.
වගෝ පුරවන්න පුරවමු. හරි මට ඉස්සර කියලා මේ මෙතන ධන තියෙනවා නම් මේක අනිවාර්යෙන් මොකද්ද අවමය. මෙතන ධන මේක එහෙනම් මොකද්ද අවමය. මෙතන ධන මේක එහෙනම් අවමය. මෙන්න x වර්ගයේ ඉස්සර හරින උපරිමය x වර්ගයේ ඉස්සර හරින උපරිමය x වර්ගයේ ඉස්සර හරින උපරිමය. මේ වර්ග පදයේත් එක්ක වෙන මොකක් හරි ධන හෝ ඍණ නැත්නම් අනිවාර්යයෙන් x සමාන බිඳුවයි. x සමාන බිඳුව මේ ආකාරයේ වට x සමාන බිඳුවයි. මෙන්න මේ වගේ x වර්ගයත් එක්ක වෙන මොකුත් යන්නේ නැත්නම් මෙන්න මෙහෙම වෙනම යගිය දැනේ වෙනම බලන්න කොල්ලෝ එහෙන්නෝමදි අපිට මෙහෙම තිබ්බොත් x වෙන y අපිට මෙහෙම තිබ්බොත් තමයි මොකද x වෙන y ගේ වර්ගය වගේ අනේ පැහැදිලි නැහැ කොල්ලෝ සික්කල් වදි වගේ ඇහෙන්න කැරි කැරි ඇහෙන සින්ද තෙන්නේ. හරි මටද වන්න සිද්ධ වදි ඔයාට වදි සිද්ධ ඇහෙන්න ප්‍රොඩක්ෂන් එක වර්ග වල දැන් මම පැහැදිලිද මේ මෙහෙම තියෙනවා නම් විතර x වෙන y ගේ වර්ගය වගේ තිබුණ නම් විතර මොකද්ද x වෙන y ගේ වර්ගය වගේ තිබුණ නම් ඔන්න එතන වෙනස් වෙන්න තිබ්බා. මෙහෙම තිබ්බොත් x වර්ගය වගේ තිබුණ නම් විතර හැරු ලක්ෂ ගණනාවකින් බින්නම තමයි x සමාන බින්දුවේ තමයි හැරෙන්නේ. उपरीम हो आम आगे अभी उपरीम आम आगे मेन मेके बला x වර්ගයේ ඍණ 5 තියදී උපරිමයේ කීයද මේ බින්දුවේ ඍණ 5 ආවමේ ආවමයක් එන්නේ ආවමේ බින්දුවේ ඍණ 5 මෙතන 2x වර්ගයේ ධන 4 තියදී ආවමේ උපරිමය බින්දුවේ ධන 4 මෙතන උපරිම හෝ ආවමගේ මෙතන මුකුත් නැහැ x වර්ගයත් එක්ක තව මුකුත් නැහැ එහෙනම් උපරිම හෝ ආවමගේ බින්දුවයි මෙයාත් x වර්ගයත් එක්ක මුකුත් නැහැ උපරිම හෝ ආවමගේ බින්දුවයි මෙතන ධන 3ක් තියෙනවා මොකද ආවමයක් එන්නේ ආමේ ධන 3යි ආමේ ධන 3යි මෙතන ධන 1ක් තියෙනවා ආමේ උපරිමය ධන 1යි මෙතන මෙතන ඍණ 3x නේ ඍණ 3 නිසා උපරිමය උපරිමය වෙනවා කියන්නේ ඍණ 4ක් එන්නේ උපරිමය ඍණ 4යි කොල්ල මෙතන උපරිමය වෙනවා ඍණ 2යි උපරිමය ඍණ 2යි මෙන්න සම්මිතික රේඛාවේ සමීකරණේ මෙන්න උපරිම හෝ ආවම ලක්ෂය එහෙනම් මේ දෙන්න පාවිච්චි කරලා අපිට ලියන්න පුළුවන් හැරුම් ලක්ෂය කණ්ඩායම් කියද බිඳුවේ බිඳුවයි මෙතන බිඳුවේ බිඳුවයි මෙතනත් බිඳුවේ බිඳුවයි හැරුම් ලක්ෂය කණ්ඩායම් මෙතන බිඳුවේ ධන 3යි මෙතන බිඳුවේ ඍණ 4යි මෙතන බිඳුවේ ඍණ 2යි කොහොම අපිට හැරුම් ලක්ෂය කණ්ඩායම් කිදෙක ලියන්න පුළුවන්. හරි නේද හැරුම් ලක්ෂය කණ්ඩායම් ඔන්න ඔය විදිහට අපිට ගන්න පුළුවන්. ඔහොම ලියා ගන්න පුළුවන් අපිට හැරුම් ලක්ෂය කණ්ඩායම්. හරි ඔන්න ඔය ආකාරයට අපිට හැරුම් ලක්ෂය කණ්ඩායම් ටික ලියා ගන්න පුළුවන්. හැරුම් ලක්ෂය කණ්ඩායම් හැරුම් ලක්ෂය කණ්ඩායම් ටික ඔන්න ඔය විදිහට ලියා ගත්තා. ඔන්න ඔය විදිහට හැරුම් ලක්ෂය කණ්ඩායම් ටික ගත්තා. හමුදායෙන් ඔය එක ආකාරය මොකද y සමාන x වර්ගයේ ධන a නැත්නම් x වර්ගයේ ඍණ a ආකාරයේ ප්‍රස්තාර නැත්නම් අපි කියන ax වර්ගයේ ධන b ආකාරයේ අද කතා කරනවා මම ටිකක් එහාට ගිය එක y සමානයි මොකද්ද ax වර්ගයේ ධන bx ධන c ආකාරයේ ප්‍රස්තාර මෙන්න මේ වගේ y සමානයි ax වර්ගයේ ධන bx ධන c ආකාරයේ ප්‍රස්තාර ඊට පස්සේ 12 දෙක අභ්‍යාසය අපි පටන් ගමු. හරි කෙලින් ප්‍රස්තාර එකද ලියා ගන්න අද මාතෘකාව y සමානයි කොහොම ප්‍රස්තාරෙන් ax වර්ගය ධන bx ධන c ආකාරයේ ප්‍රස්තාර c ආකාරයේ ප්‍රස්තාර ඔන්න ඔය ආකාරයේ ප්‍රස්තාර ax වර්ගය ධන bx ධන c ආකාරයේ ප්‍රස්තාර. හරි
ඔහොම ප්‍රස්ථාර තියෙනවා. ඔහොම ප්‍රස්ථාර ඇසුරෙන් අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. අය සමාන x වර්ගය දන bx දන c ආකාරයේ ප්‍රස්ථාර. බලන්න try එකක් දෙලා. මෙන්න මේ ප්‍රස්ථාරය අඳින්න පුළුවන් දෙකද බලන්න. 12 දෙක අභ්‍යාස මෙන්න මේක. මම රය ක්ලාස් එකේ ගෙන දා try එකක් දෙන්න මෙන්න මේක අඳින්න. අය සමාන x වර්ගය දන 2x ඍණ 7. x සමාන ඍණ 4 ඉඳන් දන 2 දක්වා. හම පළවෙනි එක අඳින්නම්. පළවෙනි අඳින්න 2 3 ඔයලා අඳමු ඊට පස්සේ. පළවෙනි එක අඳිනවා. ඒකට අදාළව 2 3 ඔයලාට අඳින්න පුළුවන්. 2 3. මල් සමාන x වර්ගයේ දන 2x ඍණ 7. 12 දෙක අභ්‍යාසයට යන්න. මොකද්ද ප්‍රස්තාරේ y සමාන x වර්ගයේ දන 2x ඍණ 7. y සමාන x වර්ගයේ y සමාන x වර්ගයේ දන 2x ඍණ 7. කීයද කීයද x කෙරෙක් කරා ඍණ 4 ඉඳන් දන 2 දක්වා. x කෙරෙක් කරා ඍණ 4 ඉඳන් දන 2 දක්වා තමයි අඳින්න ඕනේ. ඔව අඳිද්දි මම මෙහෙම කියන්න. අපි වගුව ගහගමු මෙන්න මේ විදිහට. ඔහොම ගහගන්න කියලා අත්‍යවශ්‍ය නැහැ. ඔහොම ගහගන්න නැහැ විභාගෙදි. මම මේ අච්චුපතේ තියෙන නිසා පළවෙනි ගාන නිසා මෙන්න මෙහෙම වගුව ගහගන්න වඩා හොඳයි. x අගයන්. සරම x අගයන් ටික. x අගයන් ටික ගත්තොත් ඍණ 4. ඍණ 3. ඍණ 2. ඍණ 1. බිංදුව ධන 1 සහ ධන 2. ඔන්න x අගයන් ටික. ඍණ 4. ඍණ 3. ඍණ 2. ඍණ 1. බිංදුව ධන 1 ධන 2. x අගයන් ටික. ඊට පස්සේ x වර්ගය අගයන් ටික ගත්තා. x වර්ගය. ඊට පස්සේ ධන 2යි x අගයන් ටික ගත්තා. 2යි x අගයන් ටික ගත්තා. ඊට පස්සේ ඍණ 7 අගයන් ටික ගත්තා. අන්තිමට y අගයන් ටික. x ගත්තා. x වර්ගය ධන 2 x ගත්තා ඍණ 7 ගත්තා ඊට පස්සේ y ආ ගියා. හරි. ඔන්න ඕකට අදාළව අඳින් බලන්න. ඔන්න ඕකට අදාළව ප්‍රස්ථාරය අඳින්න ඕක. අඳින්න බලන්න. x වර්ගය අගයන් ටික හොයාගන්න. x වර්ගය අගයන් කොහොමද දෙන්නේ? මේ ඍණ 4 ඍණ 4 න් අදාළව x වර්ගය ඍණ 4 වර්ගය කියන ධන 16යි. ඍණ 3 වර්ගය ධන 9යි. වර්ගයක් ඇද්දි හැමතිස්සෙම ධන. ඍණ 2 වර්ගයේ ධන 4යි. ඍණ 1 වර්ගයේ 1යි. බිංදු වර්ගයේ බිංදුව 1 වර්ගයේ 1යි. 2 වර්ගයේ 4යි. හම් ගත්තා. ඊට ධන 2යි x. මෙන්න මේ වගේ දෙගුණයක්. ඍණ 4 වගේ දෙගුණේ ඍණ 8යි. ඍණ 3 වර්ගයේ 2 ඍණ 6යි. ඍණ 2 වගේ ඍණ 4යි. ඍණ 1 වගේ ඍණ 2යි. බිංදුවයි මෙතන 2යි 8යි. ඔහෙන්න. ඔව නේද එන්නේ. 8යි දෙක මෙතන කීයද? අන්තිම එක දෙක වගේ දෙක හතරයි. ඊට ඍණ හතක් හැම එකෙම හතක් අඩු කරන්න. හැම එකෙම හතක් අඩු කරලා ඍණ හතක්. හැම එකෙම හතක් අඩු කරන්න. දැන් මේ තුන x වර්ගය ධන 2 x ඍණ 7 මේ තුන එකතු කරන්න ඕනේ. 16 න් 8ක් අඩු කරගත්තහම කීයද? 8යි. 8 න් 7ක් අඩු කරගත්තහම කීයද? 1යි. මෙතන වෙන y වල 1යි. 9 න් 6ක් අඩු කරම 3යි. 3 න් 7ක් අඩු කරගත්තහම ඍණ 4යි. ඔහොමයි. 4 න් 4ක් බිංදුවයි මෙතන ඍණ 7 විතරයි. එකෙන් දෙකක් අඩු කරනවා ඍණ 1 ඍණ 1 ඍණ 8ක් වෙනවා මෙතන ඍණ 7ක් වෙනවා මෙතන 1 2 3 3 6 ඍණ 4ක් වෙනවා සමිතියනේ 4 4 8 8 මෙතන ඍණ 7 ධන 1 මෙන්න x කණ්ඩායම වෙන්න එක නදාල y කණ්ඩායම ප්‍රස්තාර අඳින්න ඇඳලා කරන්න බලන්න x කණ්ඩායක හොයාගත්ත y කණ්ඩායක හොයාගත්ත ඒක නදාල ප්‍රස්තාරේ කණ්ඩායකට ගත්ත දැන් ප්‍රස්තාරේ ඇඳලා ඒක නදාලම අපි බලමු කොහොමද එන්නේ කියලා ප්‍රස්තාරේ ඇඳලා පොඩ්ඩක් try එකක් දෙන්න ප්‍රස්තාර ඇදෙන ප්‍රශ්න වලට උත්තර ලියන්න try කරන්න.
මම කියලා කියන්නේ අයියෝ කනෙක්ෂන් එක ගියන් හරි කවන්න අගයන් එක මතක ඇති xy අගයන් වලට අදාළව අපි මතක යවන් දෙන්න පුළුවන් හරි ප්‍රස්තාරය අඳිමු කොහොමද අගයන් ගත්තේ අපි බලන්න ඍණ 4 නම් ධන 2 දක්වන්නේ මට ආයේ පොඩ්ඩක් කියන්න ඒක ඍණ 4 නම් ධන 2 දක්වාගේ ऋण हतर धन दिखा ऋण हतर धन दिख दिन हतर ऋण तुन ऋण दिख ऋण एक बिंदु एक दिखा दाल वाई आगे अड्डी वाई आगे अड्डी को ऋण हतर धन एक धन एक ऋण तुने ऋण तुनट आवे वर्गे ऋण हत अयो कम के ऋण हत ईट ऋण एक ऋण हेनो ऋण एक ऋण एक दागत ऋण एक वर्ग दान एक देखा देखा ऋण अटाकोनी ऋण एक वर्ग दान एक मित्र ऋण देखा ऋण देखा ऋण नवे ऋण नवे ऋण अटाकिनो प्रस्तार प्रस्तार एक्स अगेन सह वाई अगेन वाई अगेन दान पत्र वेडी ले ऋण पत्र तो वेडी वे पत्र ते हो एक्स अगेन ऋण पत्र तो वेडी बढ़ती अभी गत्तो ते हो कहो देने ऋण एक ऋण देख ऋण तो ना ऋण हाथर ऋण एक ऋण देख ऋण तो ना ऋण हाथर तेरे दान एक दान देख कहीं देख इधर से दान आ गया गत्तो बेटा प्रस्तार इतोटी प्रस्तार प्रस्तार ऋण हतर ऋण हतर दिन हतर ऋण तुले आवकी ऋण हतर ऋण तुले ऋण हतर ऋण दिखे ऋण हतर ऋण एक ऋण अटक बिंदु ऋण हत्या दान एक ऋण हतर दान देखे दान एक प्रस्तार दाल प्रस्तार मेकिल कलेक्शन पर्सन कलेक्शन पर्सन मेकिल प्रस्तार ऋण पत्र प्रस्तार आगे मित्र ऋण एक ऋण देखा ऋण तुन ऋण हतर मित्र दान एक दान देखा हम तीर मित्र बिंदु गो मिथन गो दान एक होनी मे पत्र होनी दान एक दान देख दान तुन दान हतर ऋण पह ऋण हय ऋण हतर ऋण ऋण आ गया ऋण अट अभी गो ऋण एक ऋण देख ऋण तुन ऋण हतर ऋण पह ऋण हय ऋण हत तब का ऋण अट अरे उन्होंने अभी गत फस्तार अरे ऋण अट ऋण अट अहम गत्ता और अदाल खंडांगड़ के अट्ट लगर कनेक्शन सर ऋण हतर दी दान एक ऋण हतर दी दान एक हकीो ऋण हतर दान एक ऋण तुने ऋण तुने की हकीर ऋण हतर हकी ऋण तुने ऋण हतर नोर ऋण देखे ऋण हत ऋण देखे ऋण हत ऋण एक ऋण अट
අයෙක් බිින්දුවේදී ඍණ 7යි. ඊට පස්සේ 1ේදී ධන 7 ඍණ 4යි. 2ේ ධන 1යි. ඔන්න ඔය වගේ කණ්ඩායම් දෙකක් එයි ඔය ටික යා කරගන්න. යා කරගන්න. ඔයාගේ ප්‍රස්තාරයක් එයි. ඕකේ අනේ ගන්න. ඔයාගේ ප්‍රස්තාරයක් එයි. ඕකට අදාළව ප්‍රශ්න වලට උත්තර ලියන්න පුළුවන්ද? ඔකට අදාළ ප්‍රශ්න වලට ආවමගේ සිතේ ආවමගේ අපි ලියා ගන්න බලා කෝකද මෙන්න මේක y සමාන කීයද ආවමගේ y සමාන ඍණ 8යි අපි ආවමගේ ලියද්දි මම කිව්වා මෙහෙම ලියන්න කියලා y සමාන ඍණ 8යි ආවමගේ හැරුම් ලක්ෂය කණ්ඩායම දැන් බිංදු වෙන්න මේ හැරුමේ දැන් විශේෂය ඍණ 1 ඍණ 8 හැරුම් ලක්ෂය කණ්ඩායම කීයද x සමාන ඍණ 1යි y සමාන ඍණ 8යි ඍණ 1 ඍණ 8 හැරුම් හරි අන්න ඔය විදිහට ඔකේ ඉතුරු ටිකක් කරන්න එහෙම ඔයාට දැන් ඔය විදිහට මෙන්න මේක කරන්න දාන්න පුළුවන් කෙලෙසෙන්න අවුලක් තියෙන නිසා මේ ප්‍රශ්නේ ඔය විදිහටම ඔකේ ඉතුරු ටිකක් කරන්න දාන්න හරි ඔය විදිහටම කරන්න ඔකේ දෙවෙනි කාණක් කරන්න පුළුවන් දෙකද බලන්න අපි දෙවෙනි කාණ කතා කරමු හරි දෙවෙනි කාණේ ඔය විදිහටම ඔක කරන්න ඔක පළවෙනි එක කරගන්න පුළුවන් දෙවෙනි එකත් ඔය විදිහටම හදන්න බලන්න පොඩි try එකක් දෙන්න දෙවෙනි එක හරි දෙවෙනි එකත් පොඩි try එකක් දෙන්න ඔය විදිහට ගන්න. දෙවෙනි ප්‍රස්තාරෙ පොඩි try එකක් දෙන්න ඔය විදිහටම ගන්න පුළුවන්. දෙවෙනි එකත් බලන්න. දෙවෙනි එක පොඩි try එකක් දෙන්න. පුළුවන්. පොඩ්ඩක් බලන්න ඔය ස්කොට් වලට අදාළ අගයන් අරගෙන පොඩ්ඩක් ලියන්න. स्कोट वोल्ट आगे अंटी के दाला पुट लियान ट्राई कर देते मारा බලන්න x වල ඉස්සරව ඍණ 1 දාගන්න x වල ඍණ 1 දාගත්තම කොහොමද එන්නේ දැන් අය වගුක ගහින්න ඕනේ නැහැ මේ අගයන් දෙක විතර දාගන්න ඕනේ x වල ඍණ 1 එතකොට එනවා ඍණ 1 වර්ගය y අගය හොයන්නේ ඍණ 1 වර්ගයේ ඍණ 4 වතාවක් ඍණ 1 4 වතාවක් ඍණ 1 ඔව් ධන 2යි හොඳයි එතකොට එනවා කිය ඍණ 1 වර්ගය කීයද ඍණ 1 වර්ගයේ ධන 1යි ඍණයි ඍණයි ධන 4 වරක් එක 4යි මෙතන ධන 2යි මෙතන එනවා 1යි 4යි 5යි 5යි 2යි 7ක් එනවා කීයදද මෙතන 7ක් ආවා මෙතන 7යි ඒ විදිහට මේ 7ක් ඇවිල්ලා තියෙනවා පේනවා මෙයා සම්මිතිය හොයාගන්න පුළුවන් මෙයාන හොයාගන්න වෙනවා ධන 2ක් දාලා බලන්න y සමාන ධන 2කින් 2 වර්ගයේ ඍණ 4 වතාවක් 2 ධන 2යි 2 වර්ගයේ කීයද 4යි මෙතන ඍණ 8යි ධන 2යි මේ ධන 6 ඍණ 8යි ධන 6 ඍණ 8යි කියන්නේ ඍණ 2ක් එන්නේ මෙතන මෙතන ඍණ 2ක් එන්නේ කොල්ලෝ ඍණ 2ක් ධන 7ක් සහ ඍණ 2ක් එන්නේ මේ ධන 4 නම් අනිවාර්යෙන් එනවා මෙතන එන්නේ ඍණ 2ක් හරි දැන් ප්‍රස්තාරය අදින්න ඔන්න කණ්ණාග දෙක හොයලා දුන්න මං ගානේ ප්‍රස්තාරය අදින්න කොටක් ගන්න ප්‍රස්තාරය අදින්නද
දැන් බලන්න ප්‍රස්තරය යන්දා y ඕන x ඕන ඍණ 1 ඉඳන් ධන 5 දක්වා දෙන්න x ආගේ ඍණ 1 ඉඳන් ධන 5 දක්වා ප්‍රදර්ශනක බලන්න ප්‍රස්තරය x ආගේ ඍණ 1 ඉඳන් ධන 5 දක්වා ඉක්මනින් අදින්න ඔයාල ඉක්මනින් අදමු කනෙක්ෂන් එක ප්‍රස්තරය යනවා x ආගේ ඍණ 1 ඉඳන් ධන 5 දක්වා y ආගේ බලන්න x ආගේ ඍණ 1 ඉඳන් ධන 5 දක්වා y ආගේ ऋण देखे धन हत दाई धन गुड़ी पास्तर खंडा इतना ऋण धन पद इक देख तुन हतर पहा इक देख तुन हतर पहा वाई आ गया वाई आ गया ऋण देखे धन हत ऋण देखे पड़ा इक देख ऋण देख ऋण एक धन हत इक देख तुन हतर पहा हाय हत देख हतर हाय हत अन्न हम तीर दंग खंड अगड़ी आकर ऋण के धन हत ऋण एक दान हता ऋण एक बिंदु दान देखा ऋण एक दान हता बिंदु दान देखा एक ऋण एक ऋण एक देखे ऋण देखा दंग स्वामी दिखा तूने आय ऋण एक हतरे दान देखा पहे दी दान हता के नो अन्नवे पहे दी दान हता दंग उन्टी के आकर कम आखिर आखिर प्रस्ताव रखे प्रस्ताव रखो प्रस्ताव ऐ ना एक हेरू लक्ष्य खंड आगे प्रस्ताव बाहते ऐ हेरू लक्ष्य खंड आंके मुकदिन धन देखे ऋण देखा धन देखे ऋण देखा हेरु लक्ष्य खंडा धन देखे ऋण देखा बी हेरु लक्ष्य खंडा धन देखे ऋण देखा आवम आगे वायसमान ऋण देखा के वायसमान ऋण देखा आवम आगे ना वायसमान ऋण देखा आम वायसमान ऋण देखा शीते आगे शून्य मन एक्स आगे शीते आगे शून्य शीते आगे शून्य मन एक्स आगे किए बेतर तीन दशम पहाक किधर ने शीते आगे शून्य बिंदु है ना एक समान है दशम पहाक किधर बिंदु बेतर एक समान है दशम पहा हा आये बेतर है ना तुलाई दशम देखा किधर एक समान है तुलाई दशम देखा कोई अन्न वही वागे आगे पहले हरीर बड़ा नो अन्न वागे एक समान है दशम पहा एक समान है तुलाई दशम देखा वागे आगे आगे इनो y කුඩා හෝ සමාන ඍණ 1 වන x වල ආගේ ප්‍රාන්තරය y කුඩා හෝ සමාන ඍණ 1 y කියන එක කියලා ඍණ 1 y කුඩා හෝ සමාන ඍණ 1ක් වන x ආගේ ප්‍රාන්තරය කීයද ඉතින් කීයද මේ කුඩා හෝ සමාන ඍණ 1 මෙන්න මේ ටිකේදී තමයි කුඩා වෙලා තියෙන්නේ කොතනද අපද x 1 ඉඳන් 3 දක්වා මෙන්න මේ ආගේ ටිකේදී මෙන්න මේ අගේ ටිකේ තමයි කුඩා වෙලා තියෙන්නේ x 1ට වඩා x විශාලයි එවුනාට 3ට වඩා කුඩා වෙන කොට තමයි 3ට වඩා අඩුයි එවුනාට 1ට වඩා විශාලයි අන්න ඔය වෙන පරාසය තමයි මොකද දිනලා තියෙන්නේ y ඍණ 1ට වඩා කුඩා වෙලා තියෙන්නේ මේ දේ y සමාන ඍණ 1 ප්‍රස්ථාරය y සමාන ඍණ 1 ඊට වඩා අඩු වෙලා තියෙන්නේ මෙන්න මේ වෙලා තියෙන්නේ මොකද 1 ඉඳන් 3 දක්වා යනකොට නේ x අගේ 1 ඉඳන් 3 දක්වා යද්දී y අගේ මෙන්න මෙහෙම අඩු වෙනවා समीकरण मूल होयाद समीकरण मूल होयान अभी अंदे के मूल मूल के अल मुखद वाई समान अभी अंद मुखद प्रस्ता अभी अंद मुखद वाई समान ओकम अभी अंदम का वैसा मैं एक्स वर्गे ऋण हतरा स्थान देख
අපි යන්නේ y සමාන x වර්ගයේ ඍණ 4යි x ධන 2නේ. ඕකේ මූල කියන්නේ y සමාන බිංදුව විට මොනවද හම්බෙන්නේ? මූල ලැබේ. y සමාන බිංදුව විට මූල ලැබෙනවා. y යගේ බිංදුවක් කියනකොට තමයි මූල ලැබෙන්නේ. y යගේ බිංදුවලා දෙන උනේ තැබිලි පාට රවුන්ඩ් එක නේද? එන්න. මෙන්න y යගේ බිංදුවක් කියන මූල කියන්නේ ඔන්න ඒවා. එහෙනම් එක මූලයක් x සමානයි මොකද්ද? 0.5. හා අනිත් මූලේ එනවා x සමානයි 3.2ක් විතර. අන්න ඔය වගේ වෙලාවේ ප්‍රස්ථාරයට අදාළව මූල හොයාගන්න. ප්‍රස්ථාරයට අදාළව මූල කියන්නේ මොකද්ද? මූල කියන්නේ y යගේ බිංදුව නා කියන්නේ. y යගේ බිංදුව නා කියන්න ඕනට අපිට කියන්න බලා ප්‍රස්ථාරයේ මූල කියලා. y සමානයි බිංදුව වෙනකොට තමයි අපි කියන්නේ ප්‍රස්ථාරයේ මූල ලැබෙනවා කියලා. ඔහොම ගන්න පුළුවන්. y සමානයි බිංදුව වෙන අවස්ථාවේ අපිට හම්බ වෙන ප්‍රස්ථාරයේ මූල ලැබෙනවා. අන්න ඔහොමයි ගන්න පුළුවන්. y සමානයි බිංදුව වෙන අවස්ථාවේ ප්‍රස්ථාරයේ මූල ලැබෙනවා කියලා අපිට කියන්න පුළුවන්. මම ගන්න පුළුවන්. හරි. මේ වගේ. y සමානයි මූල වල බිංදුව වෙන අවස්ථාවේ තමයි ප්‍රස්ථාරයේ මූල ලැබෙන්නේ. ඔන්න ඔය අවස්ථාවේදී ප්‍රස්ථාරයේ මූල ලැබෙනවා. ඊළඟ එකත් බලන්න. ස්ථානයේ මූල ගන්න පුළුවන්. ඊට පස්සේ දෙනවා සුදුසු පරිමාණයක් ගෙන යන්න දක්වන්න කියලා. මෙන්න මේ ප්‍රස්ථාර දෙකත් ඔයාලට අඳින්න පුළුවන්. හරි. ඊට පස්සේ තව දෙන ප්‍රස්ථාර එක ආකාරයක් තියෙන්නේ. මෙන්න මේ ආකාරය. ওই ආකාරය තව ගොඩක් කියලාට විභාග දෙන්නේ. ඒ ආකාරයේ කරන් දෙයක් විතර හදලා ඔයාලට විභාග ගණන් try කරන්න පුළුවන්. හරි. දැන් විභාග ගණන් try කරන්න පටන් ගමු. ඒ ආකාරයෙන් ගණන් දෙයක් ඉදිරිය ඊළඟ දවසේ අපි හදලා ඔකේ විභාග ගණන් ටික හදමු. හරි. ඔකේ විභාග ගණන් ටිකම try කරමු. එතකොට හොඳයි. හරි. එහෙනම් ඒ ආකාරයෙන් ඔයලා පොඩ්ඩ try කරන්න. ඒ ආකාරයෙන් ගණන් ටික try කරන්න ඊට පස්සේ අපි විභාග ගණන් ටික හදමු. හරි. මම එහෙනම් මෙතන නතර වෙනවා. P අද හවසත් හම්බෙමු. අද හවස class එකට join වෙන්න. හරි උදේ. එහෙනම් ඔකට දරුවන් සර්ලා පරිසම ඉන්න කොල්ලනේ වැඩි කරන්නේ.